തടയാക്കാനുള്ള പ്രശ്നയാ මේක දුනුයිතල දැන් නෑ දැන් දුනුයිතල ඉවරලා කොයි කාල ඒවද මොන 2500 කට කලින් නෑ අවුරුදු හරි එතකොට අනිත් ළමයා අහනවා ජීවත් දැන් ඔහේ ඔහේට හොඳ දඩයක්කාරෙක් නම් මොකද මේ මොවා පැලලගි දැන් දඩයක්කාරයා මෙච්චර හොඳ නම් නේ අපිට ප්‍රශ්න තියෙනවා ළමයි හරි ප්‍රශ්න තියෙනවා මොකද්ද ප්‍රශ්නේ අපි හිතාගෙන ඉන්න අපි හොඳ දඩයක්කාර අපි හරි හොඳයි අපිට ඔක්කොම පුළුවන් අපි දාන්න හැබැයි මිස් වෙලා මේ මිස් වෙලා ඒම් එක මිස් වෙලා අපි දඩයක්කාරයෙක් නම් හොඳ ඒම් එකක් මිස් වෙන්න බෑ वर्तमान सामने දඩයක් කරයට හිතෙනවා ඔහුට වඩා දෙයක් මේ ළමයි දන්නවද වගේ හැඟීමක් ඇති හරි එහෙම හැඟීමක් ඇති අන්න ඒ හැඟීමත් එක්ක තමයි මේ නාට්‍ය යන්නේ ඒ නිසා ඒ හැඟීම ගොඩනංවන්න ගිය අවස්ථාවේ වර්තමාන සමාජය ළමයි පිළිබිඹු වෙනවා එළියට පේනවා ඕම් වර්තමාන සමාජය මේ නිකන් හුස් මිනිස්සු ගොඩක් ඉන්න වැඩි හරි ප්‍රතිශතයෙන් වැඩි ප්‍රමාණයක් ඉන්නේ හිස් මිනිස්සු. මේගොල්ලෝ හිතාගෙන නම් ඉන්නේ මේගොල්ලෝ මාර කට්ටියෙක්. එහෙම නෑ. ඒක බින්දිනවා මේ මිනිස්සුගේ මානෙ බින්දිනවා අර 500 බින්දලා දානවා. හරි? මොකද කියන්නේ? දඩේකාරය ඒක උඩ කල්පනා. ඇත්තට මට කවදාකවත් මේ මීට කලින් මගේ දඩේම මට මිස් වෙලා නෑ. ඒක මගෙන් අයින්ට වෙලා නෑ. ඒක මට දඬ බැරි වෙලා නැහැ ග්‍රහණය කරගන්න බැරි වෙලා නැහැ හරි හැබැයි අද මට ප්‍රශ්නයක් වෙලා තියෙනවා මොකක්ද මේ ප්‍රශ්නෙට හේතුව දැනුයි තමුන්ගේ නොහැකියාව මොකද්ද මේ තමුන්ට මොකද ප්‍රශ්නයක් තියෙනු කියන එක තේරිලා ඒක ග්‍රහණය කරගන්න හදන්නේ දැන් දැන් ළමයි ටිකක් පරක්කුයි හැබැයි හොඳටම පරක්කු නෑ හොඳට මතක තියාගන්න තමන්ගේ වැරද්දක් හදාගන්න කවදාවත් පරක්කු වැඩි කියලා එකක් නෑ එහෙම එකක් නෑ හරිද පරක්කු වැඩි නෑ දඩයක් කරුට තේරෙනවා හදාගත්තොත් හොඳයි මේක අහන කතා කරනවා බලන තමුසේ කල්පනාවේ හැටියට වයස කීයක් වගේ ඇද්ද ඊට පස්සේ මම දන්නේ නෑ අපිට හිතා ගන්න අමාරුයි ඒ ඔහොම කිය දැන් කතාව දිගට යනවා තමයි මේකේ මහා ලොකුවට ඔයගලන්ට පැහැදිලි කරන්න ඔයගලන්ට නොතේරෙන තැනක් කියලා එකක් එහෙම හිතා ගන්න අමාරු තැනක් පුතේ මෙතන නැහැ හරිද प्रबल प्रकाश දැන් දඩයක් කරු දන්නේ කුවේණි යක්ෂණියක් කියලා කොහොමද දන්නේ? එයා නිතරම කියන මම හොඳ ඉතිහාසය දන්නවා. මම ඉතිහාසය දන්නවා. ඒ නිසා කුවේණි කියන්නේ යක්ෂණියක් කියලා කොහොමද දන්නේ? හරිද? මෙතන ළමයි ප්‍රබල උත්ප්‍රාසාත්මක අවස්ථාවක් තියෙනවා. මොකද්ද උත්ප්‍රාසය කියන්නේ? පේන එක නෙමෙයි. තියෙන. පේන එක නෙමෙයි තියෙන්නේ. අන්න ඒකට අපි කියනවා උත්ප්‍රාසය කියලා. හරි. පේන දේ නෙමෙයි තියෙන්නේ ඒක උත්ප්‍රාසය කියලා. හරි. මෙන්න මෙතන එහෙම අවස්ථාවක්. එතකොට ඒ දරු දෙදෙනාට කුවේණිගේ දරු දෙන්නට කියනවා මේ යක්ෂණියක් කියලා. ළමයි දන්නේ යක්ෂණිය කියන්නේ කාටද? ඔයගලන්ට පැහැදිලිද? ඒ නිසා ළමයි අහන. කාටද යක්ෂණිය කියන්නේ? අපි දන්නේ නැහැ එහෙම කෙනෙක්. ඇයි දරු දෙදෙනා ඈත් එක්ක හිටියානේ අයගේ ආදරේ වින්දා එතකොට යක්ෂණී කියන්නේ කවුද කියලා දන්නේ නැද්ද මේ මිනිස්සු මරාගෙන කන කෙනෙක් නේ හරිද එතකොට හෙන්රි ජයසේන මහත්තයා ළමයි මේ මාර විදියට මේ පිටපත ලියලා තියෙනවා හරිද හරිද ඒ ලියලා තියෙන වචන
සදාතනිකයි හැම කාලෙටම මේක සාධාරණයි හරිද කුවේණි කියන්නේ යක්ෂණියක් මිනිස්සු මරාගෙන කනවා අපේ අම්මා මිනිස්සු මරාගෙන කෑවේ අපේ කවුරු දඩයක් කවුරු හිතා ගන්න බැරි අපේ කවුරු කුවේණි අපේ අම්මා හරි එයා ඕම එකක් කළා කියලා මේ අපි නම් ජීවිතේ දැකලත් නෑ අහලත් නෑ පැහැදිලිද එතකොට මේ බලනවා මම නාකි මිනිහෙක් මට අවුරුදු 58යි දැන් මේ වෙනකොට ඉතිහාසය හොඳට දන්නවා කුවේණි කියන යක්ෂණිය ගැන දන්නවා දැන් ඔබට නැවතත් කියනවා මේ සමස්ත සමාජයට එල්ලක ලතුල් පහරක් දැන් ඔබගේ නාට්‍ය පිළිබඳ දැන් කුවේණි පිළිබඳව ළමයි විවිධ විදිහට ප්‍රශ්න අහන්න පුළුවන් ඒ අහන හැම අවස්ථාවකදීම මේ සමාජයත් එක්ක මේක සමපාත කරලා ඔගොල්ලෝ ලියන තරමට ඔයගොල්ලන්ගේ උත්තරේ ළමයි සාර්ථකයි හරි මේ උත්තරේ සාර්ථකව ලියන විදිහ තමයි අපි අද කතා කරන්නේ පිටපතගෙන අපි එදා කතා කළා හරිනේ ඊළඟට මෙතන කියනවා මෙන්න මෙහෙමයි කුවේණි ගැන ගායක පිරිස ඇවිල්ලා විස්තරයක් කරා කවුරු දන්න විස්තරේද අපි දන්නේ අපි දන්නේ මොකද්ද ඉතිහාසය ඕන් ඉතිහාසය ඉන කුවේණි නොදන්නව කවුරුද කුවේණි හරි ලෝ වශී කළ මායා හරි මේ කුවේණි ගැන කියන්නේ මෙහෙම ලෝ වශී කළ මායාකාරිය භූත බන්ධන කළ යකින්නිය පොළෝ ගිනි දල්වා සයුරු දිය කලබා හරිද ස්වතන්ත්‍ර නාට්‍යයක් කියන්නේ මොකද්ද කියලා අහනවා අපි එකට චුට්ටක් කතා කරමු පුතේ මේක අගට එතකොට මන්ත්‍ර මායා ජප කරන්නිය සක්වලින් මාරුත ගෙනෙන්නේ මේ ලෝකේ කොනේ හා කොනෙන් ගේනවලු මාරුත ඒ කියන්නේ සුලඟට ලොකු හුලඟවල් ගේනවා එහෙම හරි එතකොට මේ කුණාටු ඇති කරනවා ඒකයි මේ කියන්නේ මන්ත්‍ර මායා ජප කරනවලු භූත බන්ධන කරනවලු හරිද පොළවේ ගිනි දල්වනවලු සයුරුදිය කලබවනවලු සයුරුදිය කියන්නේ මූදේ මූදේ රැලි ගන්නවනවලු ඉතින් භූත වෙස්ගෙන භූත වේශය කරගෙන හැම තැනම ඇවිදිනවලු සයුරු නැව් ගිල්වා හරිද මේ කාලේ හිටියනම් අර නැව ගිල්ලෝ ගන්නවත් තිබ්බනේ ළම ගිනි ගන්නව ගන්න කලින් එහෙනම් ඕගොල්ලෝ දකින්න ඇති වෙරළට මේ තරම් හානියක් වෙන්නේ නැහැ ඒකෙන් වැඩක්වත් ගන්නද මුහුදු දිය කලඹා මුහුදේ දිය කලඹවනවලු හරිද මොකක්ද ඊළඟට කියන්නේ රත්නුවන් රතුපාට ඇස් රත්නුවන් අහසට බමන්නේ අහස දිහා බලාගෙන රතුපාට ඇස් කරකවලා රත්මලින් සියෝ ළඟ මුළු ශරීරයේ සියෝ ළඟ රත්මල් වලින් තමයි වහලා තියෙන්නේ රතුපාට මල් වලින් වහගෙන හරිද රත් දලින් රතුපාට දල දෙකකින් ඇගේ මුඛයේ දෙපැත්තේ තියෙන රත් පැහැති දල දෙකකින් නරයන් බුදින්නේ හරි නොදන්නෝ කවුරුද රුදුරු කුවේණි මේ තරම් නපුරු කුවේණියෝ දන්නේ කවුද කියලා ඔන්න ගායක කණ්ඩායම අපි දන්නේ ඉතිහාසයේ ඉන්න කුවේණිගේ චිත්‍රයක් මනෝ චිත්‍රයක් අපේ හිත ඇතුලේ දැන් මෙන්න මේ අවස්ථාව ළමයි ඔයගලට කියන්න පුළුවන් අපිට හොඳටම චිත්‍ර රූප මැවෙන අවස්ථාවක් නේ දැන් ඔයගලන්ට මෙහෙම කිව්වම කුවේණි කියන්නේ මොන වගේ යක්ෂණියක්ද කියලා මැවුන් නැත්තම් තව ඔයගොල්ලෝ පොතපත කියවන්න තව කියවන්න ඕනේ තව දේවල් අහන්න ඕනේ බලන්න දකින්න ඕනේ තව ඔයගොල්ලන්ගේ එහෙනම් චිත්‍ර රූප මැවීමේ හැකියාව මදි ඒක තියෙන්න ඕනේ පුතේ එතකොට තමයි අපිට රස විඳින්න පුළුවන්. ඔබ දන්නවා භරතමුනි නාට්‍ය ශාස්ත්‍රයේ රස නවයක් ගැන කියලා දෙනවා මේ රස නමය හොඳටම අපිට විඳින්න පුළුවන් වෙන්නේ. පොතක් කියවද්දි හරි කෘතියක් බලද්දි එහෙම නැත්නම් වචනයක් කියුවොත් නාට්‍යයක් බලද්දි අපිට අදාළ දේ පේනවනේ. පොතක් කියවද්දි නාට්‍ය පිටපතක් කියවද්දි මේ රස විඳින්න පුළුවන් වෙන්නේ චිත්ත රූප මැවීමේ හැකියාව අනුව ඔබගේ. දැන් කුවේණි කියන්නේ මෙහෙම ගෑණියක් ඇස්පතු පාටයි උන්නේ මෙහෙම කරගෙන රත්මාල් වලින් මුළු ඇඟම වහගෙන හරි ඇස් රතු පාටයි දල දෙකක් තියෙනවා මෙහෙම මිනිස්සුම මෙහෙම ඇදගෙන කනවා මරාගෙන හරිද එතකොට සක්වලින් මාරුත මෙහෙම හැම තැනින්ම හුලඟ ගේන මේ හුලඟ නිසා මුහුදු රළ ඇති කරවන නැව් ගිල්ලෝ දිහාම දැන් ඔයගලට ඇති වුනේ නැද්ද චිත්ත රූපයක් මේ යක්ෂණිය කොහොම කෙනෙක්ද කිය හැබැයි මේ ළමයි දෙන්න කොහොම කෙනෙක් වණන් අපි ජීවිතේට දැකලා නැහැ දැන් මොකද ඉතිහාසයට මෙතන මරු පහරක් එල්ල කරනවා ඉතිහාසයේ ප්‍රශ්න කරනවා හැබැයි මම එදත් කිව්ව ඕගලන්ට කුවේණි නාට්‍යෙට ප්‍රශ්නයක් ඇති නොවුනේ ඇයි අපි දන්නවා
ඔබත් මේක දැනගෙන ඉන්න ඕනේ. කලාකරුවා කියන කෙනා සියලුම කලා වර්ග හොන්න මෙතන ගීතය, වේදිකා නාට්‍ය, මම දැත් කිව්වා චිත්‍රපටිය, ටෙලි නාට්‍ය, ඔය සියලු මම කියපු නොකියපු සියලුම කලා මාධ්‍යවල කලාකරුවාට ඕනෑම දෙයක් ප්‍රශ්න කිරීමේ සහ සමතික්‍රමණය කිරීමේ හැකියාව තියෙනවා. හරිද? ඒ අනුවයි මේ ජීවහත්ය දිසාලයි කිව්වේ. මොම කෙනෙක් අපි දැක්කේ නැහැ. ඇත්තටම ළමයි එහෙම කෙනෙක් වුණා නම් වේනේ මේ ළමයි දෙන්නෙක් හදයිද කියන්නේ. ඒ දෙන්නට තමන්ගේ ශරීරය ලේකිරි කරලා කොයිද කියන්නේ. විජේගේ 700ක් පිරිසි ඉතුරු වෙයිද? දැන් නිකන් හිතන්නකො කුවේණි යක්ෂණියක් නම් අම්මයි තාත්තයි මිනිසු දෙන්නෙක් වෙන්න බෑ නේද ඒ පිරිස? ඔය හිට ඔක්කොම යක්ෂණියෝ වෙන්න බෑ. 700ම ඉවර කරනවල්ලම් බෑ පොයටි. දැන් ඔයගොල්ලන්ට නිකම්ට නිකන් මෙතන ඌ ප්‍රශ්නයක් තියෙන තමයි ඉතිහාසය කියලා හිතෙන්න. ඉවර කරලාද ඒක සැරේ? එහෙම උනේ නෑනේ. විජේ ජීවත් වුණා. කුවේණිව බැන්දානේ. ළමයි දෙන්නෙක් හැදුවානේ. අවුරුදු 20ක් හිටියන්නේ. ඔය හොඳට හිටියේ. යක්ෂණියොත් එක්ක දැන් ඔය කුවේණි යක්ෂණියක් නම් අනිවාර්යෙන් වටේ පිටේ ඔක්කොම යක්කු යක්ෂණියෝ ඉන්න ඕනේ. ඔය ඔක්කොගෙම ගැලවිලා මේගොල්ලන්ට ඉන්න පුළුවන් දෙයක්. නේ? අන්න ඒකයි කියන්නේ ඉතිහාසය ඇත්තම කිව්වොත් අපිට ප්‍රශ්න කිරීමේ අවස්ථාව ඒ කියන්නේ හැකියාව ඇතිව තැන් තියෙනවා. ඒතර ඔයගොල්ලන්ගේ ප්‍රශ්නේ ඔයගොල්ලන්ගේ උත්තරේ මෙන්න මේ සමපාත කිරීම පැහැදිලිව තියෙන්න ඕනේ දරුවනේ. හරි? එතකොටයි උපසාර්ථක. උපසාර්ථක පිළිතුරු ලියන්නේ වෙන්නේ. සම්පූර්ණ ලකුණ ඔබට හම් දෙන්නේ. හොඳට මතක තියාගන්න මම තව දෙයක් කියනවා. ඔයගොල්ලෝ උත්තර ලියද්දි මම පේපර් මාකින් කරද්දි මට හරියට හම් වෙනවා. උඩ ප්‍රශ්නේ ලියලා දැන් උඩ ප්‍රශ්නේ අහනවානේ පේපර් එකේ ප්‍රශ්නයක්. ඒ ප්‍රශ්නේ ලියනවා පළවෙනි වාක්‍ය හැටියට ළමයි අහපු ප්‍රශ්නේ ලියන. ලියලා මොනවා හරි ඔයගොල්ලන්ගේ හිතේ තියෙන මොනවා හරි වැල්වටාරම් ලියලා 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 දැන් කොළ පිටින්ට පහක් විතර ලියන. ලියලා ලියනවා මේ අනු ඉහත කියන ලද දේ සාධනය වේ හරි ඔප්පු වේ හරි මොකක් හරි කියන. ඉහත මොනවද කියලා තියෙන්නේ? සම්පූර්ණ බොරු. හරි. මං උත්තර දන්නවා ප්‍රශ්න පත්‍ර බලලා කට්ටිය ගැටි. ඒ නිසා දරුවනේ ඒක නෙමෙයි වෙන්න ඕනේ. හරිද? ඔබ දන්න සියලු දේ ඔබ දන්න සියලු දේ ලියලා වැඩක් නැහැ. අහන එකටයි උත්තරේ දෙන්න. හරිද? අහන එකටයි උත්තරේ දෙන්න ඕනේ. එතකොට අපි එහෙම කෙනෙක් දන්නේ නැහැ. දැන් අර යක්ෂණිය ගැන කියනකොට දඩයක් අරගෙන ඇඟේ මයිල් කෙලින් හිටිනව. ඔව්. ඒ කියපු රූපේම වවාගත්තා නම් මගේ ඇඟේ මයිලුත් කෙලින් හිටිනවා. එහෙම යක්ෂණිය හිතාගන්න අමාරුයි ළමයි. හරිද? එහෙම යක්ෂණිය. ඇත්ත ඇත්ත ඒක පාවද. හැබැයි hina වෙනවා ළමයි දෙන්න. ළමයි දෙන්නට hina යනවා. ඒගොල්ලන්ට hina. මොකද hina වෙන මේක විහිළුවක්ද? අන්න ඒව ප්‍රබල ප්‍රකාශ. මේක විහිළුවක් කියලා හිතුවද? මේ තරම් භයානක යක්ෂණිය ගැන කිව්වම එතකොට දිසාලගෙන ඔව් මං හිතේ මේක විහිළුවක් කියලා. එහෙමවත්ද කියලා. පොඩි ඉන්ට් එකක් ගන්නවා. මං හිතුවා එහෙමවත්ද? ඔයාමට විහිළුවක් කරනවද දන්නේ නැහැ. මොකද කියන්නේ? මුදු මොලොක් මලමෙනේ. ඔන්න දිසාල කියන. මෙන්න. අපි දැකපු උවේ අහගන්න. මුදු මොලොක් මල මෙනේ. හරිද? මොලොක් මලක් වගේ. කුසදරා බැති පෙමින් අපිවත් මලක් වගේ භක්ති ප්‍රේමයෙන් අපිව කුසදරාද. අපිවත් මලක් කියලා හිතුවේ. හරියට මලක් ආරක්ෂා කරනවා වගේ. හරි? භක්තියෙන් සහ ආදරෙන් අපිව කුසදරුවා වේදනා විඳිමිනේ අපි ලොවට බිහිකරුවා. අපි ලෝකයට බිහිකරා. ලය පුරා සෙනෙහසින් අප දෙදෙන වැඩු පෙමි පපුව පිරිලකක් ආදරේ තිබුණේ. අපිව හරි ආදරෙන් තමයි හැදුවේ වැඩ. මෞතෝමෝ කුවේ යකිනි වෙද මේ කිය ඈ ඒ එහෙම කියලා අපි දැක්කේ මේ මව යක්ෂණියක් වෙයිද? යකිනියක ඇඟ රුහිරු අන්න ළමයි ප්‍රබල ප්‍රකාශයක්. හරි? බොහෝ විට බොහෝ ප්‍රශ්නවලට උත්තරයක් හැටියට ඔයගොල්ලන්ට මේ ප්‍රකාශය උපුටා දක්වන්න වෙයි.
යකිනියක ඇඟ රුහුරු කිරි වේද කිසි දිනක හරි මෑණියන් මා පෙව් කිරි දහර එතකොට මෑණියන් අම්මා මට පෙවපු කෝපු කිරි ටික රුහුරු විද ඒ කියන්නේ මට ලේද පෙව්වේ ද යක්ෂණියක් මෑණියනි කුවේනි ඔබ කොතන සැඟවුනිද එනතුරා ඔබ නැවතත් අපි තාමත් බලන් ඉන්න අපිට කියන පැහැදිලිද ළමයි දෙන්නම කියනවා පියාණන් කීපසුව මාලිගෙන් පිට වෙන තාත්තා දැන් මේ යක්ෂණිය ගැන කිව්වා ඒ ළමයි දකපු එක්කෙනා අර කලින් කිව්වේ මිනිසු දන්න එක්කෙනා ඈ මේ කියන්නේ එයාගෙන් ඉපදිලා එයාගෙන් පිපිල එයාගෙන් හැදිච්ච ළමයි දකපු එක්කෙනා මේ දැන් ඕගොල්ලන්ට ළමයි මේ චරිත දෙක මෙහෙම මුණට මුණ තිබ්බහම මොකද වෙන්නේ පරස්පරයි කියන්නේ මේක කියපුවා ඒ කියන්නේ ඉතිහාසයේ කියපුවා එක ලක්ෂණයක්වත් මේකේ නැහැ දැන් ළමයි කියන එක ඉතිහාසයේ කියපු එක ලක්ෂණයක්වත් මේ දැන් ළමයි කියන චරිතේ නැහැ නිකමටවත් කිව්වේ නැහැ ඌ ඇත්ත ඔය ඔක්කොම තිබ්බා ඒ උනාට S2 කරතු පාටයි ඒ කතාව ඇත්ත හරිද ඔය ඔක්කොම තිබ්බා හරි ඇත්ත දල දෙකක් පොඩියට තිබ්බා ඒක ඇත්ත එහෙම කිව්වේ නැහැ සම්පූර්ණයෙන් ඛණ්ඩනය කරනවා මතය විඳිනවා වැරදි ඔය කියපු එකක්වත් හරි නැහැ ඔක්කොම වැරදි පියාණන් කීපසුව මාලිගෙන් පිට වෙන්න රැගෙන ඔබ අප දෙදෙන වනවැලි එයා අම්මා අපි දෙන්න තරගෙන මේ කැලේට යක්ෂණියක් නම් මොනවද කරන්න තිබ්බ ඒ වෙලෙම තාත්තා මාරලා කාලා දාලා මාලිගෙ ඉඳ තිබ්බලද පැහැදිලි ඔබ කරන්න තිබුණ එතකොට නෑසියන් දකිපිනේ කෝප දුරු කරමිනේ නෑදෑයෝ ගාවට ගියා ඒ ගොල්ලන්ගේ කේන්තිය දුරු කරලා ආයි එනවා කියන මේ ඒ එනකන් තමයි අපි දැන් ඔයගොල්ලන්ට පැහැදිලි දැන් දඩයක් කරු ළමයි බය වෙනවා එතකොට මේ අපි දන්න කුවේ එතකොට මේ ඕගොල්ලෝ කියන කුවේ ඉතින් සම්පූර්ණයෙන් දෙන්නේ මේ දැන් ඔයගොල්ලන්ට පැහැදිලිද දඩයක් කරු ගෙත් ඇඟේ මයිල් ගෙලින් හිටිනවා ළමයින්ටත් එහෙම වෙනවා ළමයින්ට දුකයි මොනවද මේ කියන්නේ හරිද ප්‍රබල නාට්‍යෝචිත අවස්ථාවේ පිටපතේ පිටපතේ හරි මෙච්චර කල් මේ දන්නවා කියපු එක්කෙනා එහෙම පිටින් එයා නෙමෙයි වෙනම එක්කෙනෙක් කියලා මෙයා දඩයක් කරු මෙයාව දැකලත් නැහැ කතා කරලත් නැහැ හැබැයි දවුරු දෙදෙනා ඉස්සරහට තියෙනවා ඇයගෙන් ඉපදිලා තියෙනවා පැහැදිලි එතකොට අපි මෙහිම සිටින්නෙමු ඔබ නැතිව නොයන්නෙමු ඔයා නැතුව යන්නේ නැහැ මෑණියනි විගසවිත් අපිව රැගෙන යන්න කියලා කිව්වා හරිද එතකොට කුවේනිද මේ ළමයි දෙන්න නවතින්න කිව්වේ ඔව් ඔහොම දැන් අහනවා එතකොට තාත්තා ගැන විජේ කුමාරයාද කොච්චර කල් ගියාද ඔව් ඔහොම හිටියා අපිට අවුරුදු 1500ක් ගියා දැනුන්නේ නැහැ විශ්වාසය පිළිබඳ මම එදා මානව සම්බන්ධකම් වල බරගෙන උගලට කතා කරා මානව සම්බන්ධතාවල බාර මම ආයෙත් කියනවා නැවතත් ඒක ඔයගොල්ලන් YouTube එකට ගිහලා බලන්න පුතේ. උතර මතක් වෙයි. මම ඒ කියපු ටික හිම් බලන්න. එතකොට අපි අම්මයි අතුරු ඉන්නවා. ආයෙත් කියනවා දැන් මේ හැම එකක්ම ගැනම වෙන වෙනම නැවත නැවත දිගට කියාගෙන යන්න ඕනේ නැහැ. එතකොට දඩයක් කරු. ඔය ටික කිව්වට පස්සේ මොකද කියන්නේ? වේණි ආයෙත් එන්නේ. වේනි ආයෙත් එන්නේ නැහැ කි. ළමයි මොකද කියන්නේ? අපේ අම්මා අපිට කියලා ගියේ එනවා කියලා. එහෙනම් එනවා. අන්න ඒක තමයි සම්බන්ධතාවයේ ප්‍රබල බව. බර සම්බන්ධතාවයක තියෙන. හරිද? ඔයාලට පැහැදිලිද? හරි. එතකොට මොකද කියන්නේ? දැන් මොකද කියන්නේ? ඊළඟ වීඩියෝට අපි චුට්ටක් යම්. ගායකයොත් කියනවා මෑණියන් නැත නැවත එන්නේ දැන් ළමයි මම සමහර දෙබස් ස්කිප් කරා ඇයිද ඒ ලෙවල් ළමයි කැඩේට මේක මේ නොතේරෙන තැන් නැහැ මොනකද අපේ අම්මට ගල්මුගුරු ගහලා මිනිස්සු මරා දැම්මයි කියලා ඉතිහාසයේ තියෙනවද දැන් මේක කියෙව්වම ඒ ලෙවල් ළමයට නොතේරෙනවද නැහැ දැන් අපි අද කතා කරන්නේ මේකේ සුවිශේෂ අවස්ථා ටික කොහොමද උත්තරයකට අපි මේක පාවිච්චි කරන්න ඕනේ මේ ප්‍රබල ප්‍රකාශ එන්න මේ ටිකනේ අපි කතා කරන්නේ හරිද එතකොට ගායක කණ්ඩායමේ කෙනා මෑණියන් නැත නැවතෙන්නේ බලා ඉදුමින් හම්නවන්නේ එපා බලාගෙන ඉඳලා වැඩක් නැහැ. ඇයි මොකද වෙන්නේ? නෑ දයෝ ගල් ගහලා යාව මරලා දැන්. හරිද?
ඔහොම ගියාට පස්සේ දැන් ඉතිහාසෙ මෙහෙම තියනවා කියලා කියනක නමයි අහන්න බලන්න ජීවහත්ය දිසාලා එන මොකද්ද ඉතිහාසෙ ඒකේ තමයි ගොඩක් වැදගත් දේවල් ලියලා තියෙන්නේ එතකොට නැවත අහන නැවත hina යන ප්‍රශ්නයක් අහනවා එතකොට කාට හරි ගල් ගහලා මරා දැම්මා කියන එක වැදගත් සිද්ධියක් කාට හරි හානියක් කළා කියන එක ඉතිහාසෙ ලියන්න තර දැන් අපි මේ වර්තමාන ප්‍රවෘත්ති දෙයක් බලමු මොකද වෙන්නේ මිනිසුන්ට ගැහුවා මිනිසුන්ගේ මානය බිඳේළුවයි හරි මානය නෙමෙයි මිනිසුන්ගේ මොකද ඒ කියන්නේ ඒගොල්ලන්ගේ සමාජ තත්ත්වයේ බිම වැටෙන විදියට ඒගොල්ලන්ට හානි වෙන විදියට ඒගොල්ලන්ගේ පෞරුෂය බිඳෙන විදියට ප්‍රවෘත්ති පල කිරීම තමයි ප්‍රවෘත්ති කියලා ඒක තමයි ප්‍රවෘත්ති කියලා අපි හිතන්නේ ඊට වඩා එකක් ප්‍රවෘත්ති කියලා කියන්නේ ඊට වඩා වැඩි වටිනාකමක යුක්තයි එතකොට ප්‍රවෘත්ති වල වටිනාකම කියන එක හරියට දන්නේ නැති වෙලා දෙනවා. ඇයි? ප්‍රවෘත්ති වල තියෙන ඕපදූප ළමයි. එතකොට දැන් මේ කාලේ ඉන්න ඕගොල්ලෝ ප්‍රවෘත්ති කියලා හිතන්නේ ඔන්නෝ දැන් පෙන්නලේ උඹ. ඊට වඩා ගොඩාක් වටින හරිද? වැදගත්කමකින් යුක්ත දේවල් වලට තමයි අපි ප්‍රවෘත්ති කියලා කියන්නේ. දැන් ඒව නෙමෙයි යන්නේ. දැන් එතකොට ඕගොල්ලෝ ප්‍රවෘත්ති කියලා හිතන්නේ මේවට දවසක ඕගොල්ලෝ ඔයගොල්ලන්ගේ දරුවන්ට ප්‍රවෘත්ති කියලා කරන්නේ මෙන්න මේක. ආන් මේක තමයි මේ කුවේ ඉරට උනේ. හරිද? ඊළඟ ජෙනරේෂන් එක. ඊළඟ પરම්පරාව, ඊළඟ પરම්පරාව, ඊළඟ પરම්පරාව කොහොම එනකොට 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 මේ සියලු પરම්පරාවලින් ලුණු ඇඹුල් එකතු වෙලා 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 දැන් වෙනකොට කුවේනිගේ ප්‍රතිරූපය තමයි ආන් අර කලින්. ඇත්ත එකට ආත්පසින් දෙන්න. දැන් ඇත්ත එක කිව්වත් විශ්වාස කරන්නේ නැති ගන්නට ඇවිල්ලා. බොරුව කියලා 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 කියද්දි කියද්දි මොකද වෙන්නේ බොරු ඇත්ත වෙන. දැන් ලූ අයින් වෙනවා මම එදත් කිව්වා. ලූ අයින් වෙනවා. දැන් මොකද? ඔව් එහෙම ස්ටඩි වෙනවා. දැන් එහෙම වෙලා තියෙනවා. මොකද උනේ අපේ අම්ම ගල් මුගුරු ගහලා මරා දැම්මයි කියලා ඉතිහාසය දෙනවද? ඔව් එහෙම තියෙනවා. හරිද? එහෙම කියලා ඉවරලා මොකද වෙන්නේ? දැන් කුවේණි කියන්නේ කවුද එතකොට? අපි කුවේණිට එන්න කියමුද? හරිද? කියලා කියහනවා. අපේ අම්මා යක්ෂණියක් නිසා දෙහෙම කළේ, ඌ යක්ෂණියක් නිසා. එතකොට ඉතිහාසයේ තියෙන දේ කරුණා කරලා මුලින්දන් කියන්නකෝ අපිට කියලා දරුවෝ ඉල්ලනවා. ඉතිහාසයේ තියෙන දේ කියන්න කියලා. එතකොට තුරංගනා කතාවක් කියනම වගේ විජය කුමාරයා ලංකාවට ගොඩ බැස් තැන ඉඳලා එහෙමයි කුණේ මෙන්න කුවේණි කියලා ඉවරලා ඔගොල්ලෝ දන්න ප්‍රසිද්ධ සිද්ධුව ළමයි. සක්සියක් ගීත දායක පිරිස ගායනා කර. ඔගොල්ලෝ මේ සින්දුව අහලා ඇති ගොඩක් දරුවෝ මේ වෙනකොට උගලන්ගේ ප්‍රායෝගික පරීක්ෂණේ නාට්‍ය ගීතේ වෙනුවෙන් සක්සියක් ගීතේ තෝරගෙන ඇති ඕ ලෙවල් ඩ්‍රාමා කරපුවා මෙතන ඉන්නවනම් ඒගොල්ලෝ සමහර විට ඕ ලෙවල් ප්‍රැක්ටිකල් එකකට කරලා ඇති සක්සියක් ගීතේ ගායනා කරන්න කියලා ගොඩක් කඩේවට කිව්වා. ඒ නිසා ඒ ගොඩක් දරුවෝ වෙනුවෙන් ඒ ගීතේ කොටස් තුනක් තියෙනවා දෙකක් ගායනා කරන්න. නේ නැත්නම් අපිට වෙලා යනවා. සත්සියක් කපු මල් රැගෙන මම සත්සියක් සුදු කෙඳි රැගෙන මම සත්සියක් කපු පිලි වියන මම සත්සියක් දෙන පළඳිතේ සත්සියක් දෙන පළඳිතේ සත්සියක් දෙන පළඳිතේ සත්සියක් දෙන පළඳිතේ සත්සියක් මායා බෙලෙන් මම සත්සියක් බන්ධන බෙලෙන් මම සත්සියක් සක්වල සොයා මම ගෙන්නු කුමරුන් අද එතේ ගෙන්නු කුමරුන් අද එතේ හරිද ඔන්න කුවේණි ගායනා කරද්දි හරිද මේකෙත් තියෙනවා සත්සියක් මායා බෙලෙන් සත්සියක් බන්ධන බෙලෙන් අපි දන්න ඉතිහාසයේ සහ වර්තමානයේ දෙකම කලවම් කරලා හදපු ගීතයක් තමයි. තා ප්‍රබල වචන භාවිතයක් තියෙන්නේ ලස්සන තනු නිර්මාණයක් තියෙනවා. ඔබල මේ ගීතේ මානේ ජයසේන මහත්මිය ගායනා කරලා රඟපාන කොටස දැකලා තියෙනවා නම් හරිද? සහ නව නිර්මාණයේ තවත් රංගන ශිල්පිනියන් මේ ගායනා කරපු ගීත දැකලා තියෙනවා නම් කුවේණි නාට්‍ය ඔයගොල්ලෝට දැනේ. කුවේණි කියන්නේ මොන තරම් හරි මොන තරම් අභිමානයක් තිබිච්ච
තමන් ගැන වටිනාකමක් තිබිච්ච තමන්ව අඳුරගත් හරි කෙලි දෙලෙන් කාලය ගත කළ යුවතියක්ද කියලා ඔබට පෙන්නන හරි ඉතින් දරුවනේ ඊට පස්සේ මොකද වෙන්නේ හුවේනි සහන් එළියේ චන්ද්‍ර මඩලයේ මේ මගේ හදට මේ මේ සුවිශාල එළියේ කවුද ආවේ කියලා අහනවා එතකොට විජය එනවා ඔව් මමයි ආවේ සහන් එළියේ මම ආවේ දැක්මෙන්ම ඔව් දෙදෙනා අතර ප්‍රේමයක් ඇති වෙනවා අපිට අපිට නාට්‍ය බලනකොට පේනවා හරිද ඊට පස්සේ හුවේනි මුණ ගැසුණා විජයට විජයට රැකියාවක් දුනා හුවේනිගේ පියා ඊට පස්සේ ඔවුන් දෙදෙනා අතර ප්‍රේමයක් ඇති වුණා ඊට පස්සේ විජය විවාහ කරගන්න මෙතන කියනවා විජය විවාහ කරගන්න ගිහිල්ලා නෑදෑයන්ට ගල් ගහලා මරා දැම්මා ඉතින් ජීවත් වහන ඒ නිසා වෙන්න ඇති ඇගේ නෑදෑයෝ ඈව ගල් ගහලා මරා දැම්මේ නැවත ඔව් එහෙනම් තමයි කියලා දඩයක් කරේ හරිද එතකොට අවුරුදු 2500ක් ගිහිල්ලා මේ දරුවන්ගේ මේ ඇය එනකන් මේ බලා ඉඳපු එක හරි ඇය එනකන් මේ හිටපු බලාගෙන හිටපු දේ ළමයි අඩුුනේ නැහැ. ඒ කියන්නේ ඇයගේ පැමිණීම ගැන ඒගොල්ලන්ට තිබ්බ විශ්වාසය අඩුුනේ නැහැ. මහන්සිය අඩුුනේ නැහැ. හරිද? ඉතින් දැන් ළමයි දෙන්නාන හරි දැන් තාත්තා ගැන මොකද කියලා තියෙන්නේ අපි දන්නේ නැහැ. තාත්තා ගැන චුට්ටක් කියන්න. ඉතින් කෙනා විජේ කුමාරයා බොහොම හොඳ මිනිස්සේ. එයා බොහොම හොඳට මොනවද රාජ්‍ය පාලනය කරමින් හිටියා. ඉතින් අන්තිමට යාට ඔටුනු පළඳවීමේ මෞලි මංගල්‍යයට වෙන කෙනෙක් ගෙන. එතකොට ඉතින් මොකද කියලා දෙන්නේ? විජේ කුමාරයාට ප්‍රශ්නයක් වුණා කියලා දෙන්න. නෑ නෑ නෑ. එයා උරුත්ත මේ අවශ්‍ය වළඳන තමයි නැති වුනේ. රටේදී වුණට ගොඩක් වැඩ කළා. හරි. එතකොට සාමනාද කියලා තියෙනවා. කියලා අහනවා. එතකොට මෙතන කියනවා දරුවනේ කුවේණි යන්න කලින් යක්ෂණියක් නිසා විජේට සාප කළා. ඉතිහාසයේ තියෙනවද එහෙම? ඔව් තියෙනවා. හරි. සාප කළා. මේ වෙලාවේ අපි බලන්නේ 28 වෙනි පිටුව. කොහොමද සාප කළේ? ළමයි අහන කොහොමද දැන් මේක කළා කියන්නේ? දැන් එතකොට කොයි විදියටද ඔය ශාපේ කළා කියන්නේ? පොඩ්ඩක් කියන්න අපි දන්නේ නැති නිසා අහන්න. ගායකයෝ කියනවා ළමයි අහගන්න. මෙන්න මේ වචන අහන්න. ශාපයක් කියන්නේ මෙන්න මේ පොළව උසුලන දෙවියනි මේ මුළු පොළව දරාගෙන ඉන්න දෙවියනි අහස උසුලන දෙවියනි අහස උසුලාගෙන ඉන්න දෙවියනි මුහුද සයුර දරාගෙන ඉන්න දෙවියනි නැගෙන ඉරසඳ දෙවියනි සියලු දැන් මේ දෙවියන්ට උපමා කරලා තියෙනවා සියලු ප්‍රබල ස්වභාවික වස්තු අහස පොළව මුහුද ඉරහඳ මේවා ප්‍රබල ස්වභාවික වස්තු ළමයි මේව නැතුව විශ්වෙ තියෙන්නේ නැහැ ලෝකෙ තියෙන්නේ නැහැ අග්නි දෙවියනේ අග්නි ගින්දර අසෙනිය අසෙනිය කියන්නේ ලොකු කුණාටු සයිත දැසි අසෙනිය දෙවියනේ වැස්ස වලාහක දෙවියනේ මේඝ ගර්ජන හරිද ඔගොල්ලෝ දන්නවා ඉදිරි කොටනවා ගුරුණා බලන් මට කළ මේ විනේ මුළු සෝභා ධර්මයටම කියන මට කරපු මේ විනේ බලන් ඒ හැමෝම සාක්ෂි කරගන්නනේ දැන් ඔගොල්ලෝ දන්නවා සිද්ධාර්ථ කුමාරයා මාර පරාජය කර බුදු වෙච්ච අවස්ථාවේ ඕගොල්ලෝ ඒ අවස්ථාව හිතෙන් පරිකල්පනය කරලා තියෙනවා මම එහෙම කරලා තියෙනවා හිතෙන් පරිකල්පනය කරලා තියෙනවා සහ චිත්‍රපටි වලින් බලලා තියෙනවා ඒ අවස්ථාවේ මාර්යාවිල්ලා බුදු වුණා කියන සාක්ෂිය මොකද පොළවට අපු තියලා කියනවා මේ මහ පොළොව සාක්ෂි මොකද වුණා කියන්නේ පොළව දෙදරවලු ළමයි පොළව ගුගුරා ගියා කියලා කියන්නේ සාක්ෂියට එතකොට කුවේනි ඇගේ නිර්දෝෂ බවට මේ සමස්ත ස්වභාවික වස්තුන් වලට සාක්ෂි දරන සාක්ෂි ගන්නවා ඒගොල්ලන්ගෙන් ඔයගොල්ලෝ දැක්කා අහස දැක්කා පොළව දැක්කා දෙයියනේ හරිද කොහොමද කියන්නේ පොළව පුපුරා පැලියන් මගේ ආදරය ඇත්තන මගේ කිරුල මම මේ මිනිහට දුන්නා කියන එක ඇත්තන මගේ සියලු දේ මේ මිනිහා ගත්තා කියන එක ඇත්තන මට මේ මනුස්සයාගෙන් දරු දෙන්නෙක් ඉන්නවා කියන එක ඇත්ත නා මේ ශක්තියෙන් මේ මිනිහා මට කරපු මේ විනියට මෙන්න මෙහෙම වෙයක් පොළව පුපුරා පැලියම් පොළව පැලිලා පළයන් ඉරි ඉරි තැලිලා අහස ගිනිගෙන දෙවියන් දැන් ළමයි ලෝක විනාශය වෙන්න කියලා කියන්නේ
අහස ගිනිගෙන දැවි. හරි? සයුරු කැළඹී ගැලියන් සුනාමි එන්න කියන්නේ. ඔගල සුනාමි ලංකාවට ආවා වරක්. ඇත්තම කියනවා නම් මම පොඩි කාලේ දරුවනේ මුහුද ගොඩ ගැලුවා කියලා කියපු දෙය. විහාර මහදේවිය මුහුදට බිලි කළා කියලා කියපු අවස්ථාව. මං හිතුවේ ඒක හිතලුවක්. බොරුවක් කියලා හිතුවා. මම හිතුවා සාහිත්‍ය කරුවා ලස්සනට ලියපු ප්‍රබන්ධයක් කියලා. හැබැයි සුනාමිය ඇත්තටම දැක්ක වෙලාවේ තේයම් දුරනේ මෙහෙමත් වෙන්න පුළුවන් ද සබාදහන්. මේ ලස්සන වෙරළමයිනේ අපි ගිහලා රැල්ල පාගන වෙරළමයි දැන් ඇවිල්ලා මොකද කරන්නේ? විනාශ කරනවා. වෙන්න පුළුවන් ද? හරිද ඔයගොල්ලෝ අහලා තියෙනවද නැ දීපිකා ප්‍රියදර්ශනී මාත්මියගේ සිතුවක් තියෙනවා. අහස නුඹ මෙතරම් සැඩයයි දැනුනේ මහා වැසි වැටුණාමයි කොළව නුඹ මෙතරම් රළු යයි දැක්කේ නියඟය ආවා එතකන් දැනෙන්නේ කුවේණිගේ ආදරණීය බව දැන් ඉක්මවා යනවා ශාප කරනවා කියලා කියනවා හරිද හරිද මොකද කියන්නේ සයුරු කැළඹී ගැලියන් නැගෙන ඉරහඳ වැටියන් දැන් මේ නිකන් හිතන්න ළමයි මේ පොළොවට ඉර වැටුන දැන් ඔයගොල්ලෝ විද්‍යාවේදී ඉගෙනගෙන ඇති ඉරේ ප්‍රමාණය වට ප්‍රමාණය උෂ්ණත්වය කොහොමද ළඟට යන්න බැරි බව ඕක මෙහෙ වැටුනොත් මොකක් වෙයි අර මුකුත් අහසේ සිඳියන් බිමට වතුර පොදක් වැටෙන්න එපා අහසෙම ඉඳිලා පළයන් හරි ගහන ගහන හෙන හිස මත කොහෙවත් නෙමෙයි ඔළුව උඩට වැටියන් හරි ජාති භවයේ ගිනි දැල් මත දැවියන් උපදින උපදින ආත්මයක් ගානේ ගිනි දැල් මත දැවියන් කියන්නේ මොකද ළමයි අපායේම ඵලයක් අපායේම ඵලයක් උපන් උපන් කුමරුන් මතු නැසියන් එමිණියට දරුවෙක් හම්බු මෙරිලෑන්ඩ් උන් හම්බෙන හැම එකක් දියෙන් ගොඩින් ගිනි ජාලා මැවියන් ලෙඩින් දුකින් සංහතිය මුළු දිය ගොඩ ගිනි අරගෙන සංහතියම නෑදෑ ඔක්කොම ලෙඩදුක් නිසා මැරිලා පලයන් නිරන්තරයෙන් බඩසායේ බඩේ ගින්දරේ බඩගින්නේ පිළිය ඛණ්ඩවද්දයක් නැතිද දැන් ඔයගලන්ට පැහැදිලිද ඒ ශාපේ ප්‍රබල බව හරි ඊට පස්සේ තමයි hina යන කතාව දැන් මේ ශාපය හොම තමයි ඇඟ ඇඟ හිරි වැටෙනවානේ දැන් මීට එහාට තව ශාප කරන්න දෙයක් ඉතුරු වෙලා තියෙනවද දැන් ඔයගලෝ නිකන් හිතන්නකෝ මෙතනින් එහාට තවත් ඉතුරු වෙලා තියෙනවද මිනිහෙක් ප්‍රශාප කරන්න? නැහැ. හරිද? එතකොට අහනවා. මොකද කියන්නේ? කොළඹ පුපුරා අහස ගුගුරා දේ දිය දෙබෑ කරවරෙල්ල සක්වලින්. ඒ කියන්නේ මේ ලෝකෙන් එහා මුහුදින් ගොඩින් අහසින් හැමතැනින්ම වරෙල්ල. මන්ත්‍ර බන්ධන අග්නි මන්ත්‍ර බන්ධන අග්නි කියන්නේ ගින්දර අසෙනිය ලෝධිය වැසි ලෝධි ඔක්කොම එකපාර වරෙල්ලා මන්ත්‍ර මායා අංජනම් මේ රජුට වින කරා මේ හැම මේ මුළු ස්වභාවික පරිසරය ඉල්ලනවා එකසරේ සියලු හානි ටික එන්නේ ඉතුරු වෙන්නේ නැහැ නේ ඉතුරු වෙනවා තියා හිතන්නේවත් නැහැ ළම ඉතුරු වෙනවා හරිද මේම දේවල් ටිකක් එකපාර ආවෝ ඉතුරු වෙනවා තියා හිතන්නේවත් නැහැ ආලෝකයේ වෙනස් වෙයි දිසාලා දෝති කුඩ වසාගෙන ඉන්නවා දිසාලා කියන්නේ ගෑනු ළමයා එයාට බය හිතෙනවා හරිද එතකොට විජේ කුමාර දීවහත්ත මේ කොල්ලගේ ප්‍රශ්නයක් අහන ඉතින් එනම් බොහොම කාලයක් ජීවත් වුණා කියලා නේද ඔව් කීයද 70 ගණක් ජීවත් ඊට පස්සේවත් එහෙනම් මේ රට ගිනිගෙන දැවෙන්න ඇති විජේ කුමාරයාගෙන් පස්සේ මේව ළමයි මේ අපි හින්ට් කියන්නේ ඉනා වෙනවා මේ හරිද මේ උපහාසය ඉතිහාසඥයාට උපහාසයක් ආ හරි එහෙනම් විජේ කුමාරය හිටියා කිව්වේ ඔව් හිටියා අවුරුදු 70ක් දැන් දඩයක් කරු කියන්නේ ළමයි මේ වර්තමාන සමාජයේනේ දැන් මේ දේවල් සසඳගෙන මේ උපහාසය මිනිහට තේරෙන්නේ නැහැ දඩයක් කරු ඇයි මානේ දැන් මේ මොකද්ද ජීවහත්ත කියන්නේ මොකද්ද ගහපු හින්ට් එක තේරෙන්නේ නැහැ ඔව් හිටියා විජේ ඉතින් හොඳ මනුස්සයෙක් දැන් එහෙම තමයි දඩයක් කරුට හිටේ හරිද ජීවත් වෙන ආය ඇත්තද හිටිය එන ඊට පස්සේ ආ හරි මේ රට ඊට පස්සේ ගිහින් හරි
දඩයක් අල්ල. ආ නෑ එහෙම වුණා කියලා නැහැ ඉතින්. ඊට පස්සේ රට බොහොම දියුණු වුණා. රට බොහොම දියුණු වුණා දඩය කරු ඉන්දියන් සාගරයේ මුදුවට ඒ කියලා කිව්වා. හරිද? කියලා කියනවා දැන් දඩයක් කරු. හරිද? මෙතන ළමයි මේ ප්‍රබල උපහාසය මොකක්ද? ඉතින් දෙයි හාමුදුරනේ ඔය ජාතිය සාපයක් කළා නා. ඔය විජය ඊට පස්සේ සෑහෙන කාලයක් කොහොමද දෙයිහා මුදුවනේ රටක් පාලනය කරන්නේ? එවෙලෙම මැරිලා යන්න ඕනේ සාපේ හැටි. එවෙලෙම මැරිලා යන්න බෑ. සාපේ හැටි. ඉතින් අවුරුදු 70 ගානකුත් රට පාලනය කරලා ඊට පස්සේ ඒත් මොකුත් උන්නේ නැහැ. ඉන්දියන් සාගරේ මුතු වැඩේ කියලා තුර රට දියුණුවා. ඕ සාපේ හැටි. ඒකෙන් පේනවා නේද? ඌේ නිසාප කරනවා තියා ළමයි අර කියපු જાතියේ කතන්දර ජරාම කතා ටිකක් නේ කියලා තියෙන්නේ. ඔයින් එකක්වත් කියනවා තියා හිතලවත් නැහැ. මොනතරම් බොරුවක්ද මේ ඇය ගැන. ඇගේ ප්‍රතිරූපයට හානියක්. ඒ නිසායි හෙන්රි ජයසේන මහත්තයා ඇයට 2500 කට පස්සේ මේ ප්‍රබල ප්‍රකාශ කරනවා. මේක අපි ප්‍රබල ප්‍රකාශ ටික උපුටා ගමු. මොකද කියන්නේ? එක තැනක තියෙනවා ඊට පස්සේ ඇයව පිටමං කරන්න විජේ කුමාරයා සූදානම් වෙනකොට මොකද කුවේනි කියන්නේ? නොහඬනු කුමරුනි ඇවිල ලසෝගිනි අඬන්න එපා. එතර ඉඳන් එන කුමරිය ඔබ සනහාලයි. පත්තේ කාදරෙන්නේ මේ තමන් පණ වගේ ආදරය කරන මනුස්සයට කියන්නේ මේ කාන්තා. හරි මිත්තුගෙන අටෙන් ගිහින් කියන්න පුළුවන්ද? ළමයි කාගේ හරි මයික්ස් ඔන් වෙලා මිස්සෙකන අටෙන් ගිහින් කියන්න පුළුවන්ද? කුවේනි මේක නාට්‍ය ගීතයකට කියන්න පුළුවන්. හැබැයි පුතේ මේක එච්චර ප්‍රකට නාට්‍ය ගීයක් නෙමෙයි. හරි කියන්න පුළුවන්. හරි අපි ඒ ගැන චුට්ටක් කතා කරමු. මේ පාඩම අපි හොමම යන්. මේක තමයි ආදරය කියන්නේ. මේක තමයි ඇත්ත ආදරය. එයාගේ සතුට ඒක. හරි. මොකද උනේ? එහෙම කියලා. දරුද දෙන ආරං මාලිගාවෙන් පිට වුණා. ඒතර පළවෙනි අංකේ ඉවර වුණා. ඕන් තිරේ වැසුණා. වැහෙන්න කලින් පුරක නැවතත් මතක් කළා අර මම කියපු ප්‍රබල යෙදුම අන් බොහෝ දේසි දූ අතීතේ වැලිලා ඇත. අන්ධකාරය නැවතත් අන්ධකාරය ගැන කියනවා. දෙවෙනි අංකේ ළමයි පටන් ගන්නවා මෙතන තියෙන නඩුවම. දැන් ඔබ දන්න ඉතිහාසයේ මේ නඩුවක් නැහනේ. දැන් ගුවේනියම වේදිකාවට ගෙනවා. වේදිකාවට ගෙන්නන්නේ මෙතන උසාවිය. ඇයව විදිකූඩුවට නංවනවා. නඩුකාරයා ඉන්නවා එක නීතිඥ දෙක නීතිඥ කියලා දෙපැත්තට නීතිඥම දෙන්නේ. හරිද? විනිශ්චය කරු. එතකොට දැන් මොකද වෙන්නේ? මෙයාට ප්‍රශ්නයක් වුණා. දැන් මෙතන තියනවා දැන් මෙතන ඔගලෝ පොත අතේ තියනවා නම් ඔයගලන්ට පේනේ 32 වෙනි පිටුවේ තියනවා මෙම වචන රිද්මයානුකූලව ගයනු ලැබේ ඔයගලෝ නාට්‍ය බලලා තියනවා නම් ඔයගලන්ට පේනවා ඇති. කුමක්ද මගේ නම? මිනිස්ජක. කුවේනි ස්වාමීනි ඇගේ නම කුමක් කීවා? හරි ඇගේ නම කුවේනි. ඉතින් මිනිස්ජක අර පුදුම වෙනවා. ඇයි? එයාගේ ඔළුවට එන්නේ මොකද්ද? එයා දන්න කුවේනිව තමයි උන්නේ. ඈ දෙස හොඳින් බලා. පුදුමය කි එය පුදුමය කියලා කියනවා. එහෙයි ස්වාමීනි මම කියන්නේ පුදුමයක්. කියලා තංගල දෙවෙනි නිදිඥා මැද්ද පැල්ලා කියනවා. මෙයා ගැන අපි හැමෝම දන්නවා මෙයාට කිසිම සාධාරණයක් ඉෂ්ට වෙන්න මෙයාට අසාධාරණයක් වෙලා නැහැ. මෙයා තමයි අසාධාරණ කරලා තියෙන්නේ. ඒ නිසා මෙයා වැරදි. මෙයාම මෙතනින් යවන්න. ළමයි මුකුත් අහලා නැහැ. කෙලින්ම වැරදි කියලා කියලා ඔප්පු කරලා ප්‍රතිඵලෙත් කියන්න ලෑස්ති. අන්න එතකොට මෙන්න මේ ප්‍රකාශ හොද්ද බලන්න. මිනිස්ත්‍රේ කරු කියනවා නැත තවම එය ඔප්පු වීල නඩුව විසඳීමට පෙර ඔබ ඇය හෙලා නොදැකිය යු අධිකරණයේ ස්වාධීනත්වයේ මගේ 17 කළා එක ගැත් පිට වඩා අද අපි කතා කරන්න ඕනේ නැහැ. ඇගේ නම අමතක කරගන්න නම කියන්නේ ඒක අමතක කරලා දැන් ඒක වැඩක් නැහැ. අපි සිද්ධිය ගමු අධිකරණයේ ස්වාධීනත්වයේ විනිශ්චය කරු. හරි එතකොට දෙවිල නීතිඥා ඇගේ දෙබැම ගැන කතා කරනවා මම එදා කිව්වා. හරිද? රද්දාලේ නාරිය බුද්ධිනේක ගැන කතා කරනවා. මිනිස්චය කරු නැවත කියනවා වරක් කීවා වීද අමතක ඇගේ දෙනත දෙසවන මෙව්ව මොකක්වත් මට ඕනේ නැහැ. ප්‍රශ්නේ කතා කරන්න ප්‍රශ්නේ.
වර්තමාන සමාජයේ වෙලා දේ තමයි ප්‍රශ්නේ පැත්තක හරි ප්‍රශ්නේ පැත්තක වෙන වෙනව කතා කරා දැන් ඔයගොල්ලෝ දන්න ඇති මේ දවස්වල අර ප්‍රසිද්ධ කතාවක් යනවා යාළ සතියක් ගැන ඒ කියන්නේ සතිය දැන් වුන් අපේ රටේ මිනිස්සුන්ට ගොඩක් දේවල් මතක හිටින්නේ කොච්චර කාලයද සතියයි හරිද සතියයි මතක හිටින්නේ ඒ කියන්නේ ඕ දැන් අවුරුදු සතියේ දැන් වෙසක් සතියේ ඉවරයි දැන් මොනව හරි අලුතෙන් දැන් මේ ඊ මොනවාද ඊයේ පෙරේද ඔය එක මිනිහෙක්ට එක ආකාරයකට තව කෙනෙකුට තව ආකාරයකට නීතිය නැමුණා කියලා ඉවරලා කතා කරා දැන් මේක මේ සතියෙම යනවා හරිද ඊපස්සේ ගිය සතියේ නැව ගැන කතා කළා ඒක නැව් සති හරි ඔහොම ඔහොම ළමයි එක එක සති තියෙනවා ඒ සතියේ ඒ දේ කතා කළා ඊළඟ සතිය අලුත් එකක් ඒ සතිය මේකට කතා කරනවා බයින මහිනා වෙනවා මේ දැන් මේ රටේ තියෙන සාමාන්‍ය ප්‍රශ්න ගැන කතා දෙන්නේ නැහැනේ සතියක් නිර්මාණය වුණා නම් හරි සතිය කව වෙනවා ඒකෙන් ඊළඟ සතිය අලුත් එකක් සතිය කව ඔන්න ඕක තමයි මෙතෙන්දිත් වෙන්න ගියේ දෙවෙනි නීතිඥ හරහා වෙන්න ගියේ ඒක වෙන වෙන ඒවා ගැන ඇහි බැම්ම බලන්න දූ ඇස් දෙක බලන්න දූ නම බලන්න මිනිස්ටර් කල්ගෙන එව්ව එකක්වත් මට එපා ප්‍රශ්න කතා හරිද ඒකයි කියන්නේ මේ නාට්‍ය පිටපත ප්‍රබලයි මේ වචන භාවිතය ප්‍රබලයි මේ වර්තමාන සමාජයේ මිනිස්සු කොයි වගේද කියන එක මේ කියනවා හරිද එතකොට කියනවා ඇයට සුන්වගිය ප්‍රේමයක් ස්වාමීනි තියෙන දෙවෙනි නීතිඥ පළවෙනි නීතිඥ කියනවා අන්න ඒ සුන්වගිය ප්‍රේමේ ප්‍රශ්නෙ විසඳන්නේ මෙතෙන්ට එතකොට මිනිස්ටර් කරුවාන එයි මොකද ප්‍රශ්න කෙසේ අසරණ වීද මේ ළඳ කියලා අහනවා එතකොට තින් 37 වෙනි පිටුව මේ වෙනකොට අපි යන්නේ කියනවා මේක ප්‍රශ්නයක් නෙමෙයි මහලු කුඩ හරිද මෙයාමයි දාලා ආවේ එහෙනම් මේක ගැන එච්චර කතා කරන්න දෙයක් නැහැ නමුත් ඉතින් මෙයාට දැන් ඇවිල්ලා තියෙනමනේ මගේ ගාවට න්යා සඳුමක් අරගන්න ඒ නිසා මොකද උනේ දැන් මේ පාර්ශවයත් එක්ක මේ කතා කරන්න අනිත් පාර්ශවයේ ගෙන්නුවාද අනිත් පාර්ශවයේ ගෙන්නුවාද එතකොට මොකද කියන්නේ ළමයි අනිත් පාර්ශවයේ ගෙන්නුවා දැව්වාම නෑ දෙවෙනි නීතිඥයා මොකද කියන්නේ එයා ගොඩක් බිසි කාර්යබහුල ඒ නිසා ඔහුව මේ වෙලාවේ මම ගෙන්නුවේ නැහැ දැන් නීතිඥවරය අහනවනේ කො එහෙනම් අනිත් පාර්ශවයේ කො කියලා අහනවා හරි ඒ වහගෙන යනකොට කියනවා ඌ බිසි කාර්යබහුල ගෙන්නුවේ නැහැ මං එදත් කිව්වා බලය ඇති තැන ඕන දෙයක් කරගන්න පුළුවන් ඌට උසාවි නැවිත් පවා ඉන්න පුළුවන් මේ ඒ අවස්ථාව ඔප්පුනේ නමයි හරිද මේ මම මේ කියන්නේ මේ නාට්‍ය ළමයි මොනතරම් සමස්ත සමාජය ආවරණය කරලා තියෙනවද ඒකයි මේකේ ප්‍රබල බව කියන්නේ හරි මේකේ වචන වලින් ඊළඟට මේකේ නාට්‍යෝචිත අවස්ථා වලින් පිටපතේ ගීත වලින් මේ සමස්ත සමාජය ආවරණය කරලා තියෙනවා ඒ නිසායි ඔබට ඒ ලෙවල් වලට මේක දැම්මේ හරි මෙන්නත් පවෙන නාට්‍ය පිටපතක් දාන්න තිබුණනේ නේද හරි එතකොට මොකද කියන්නේ කොතෙක් කල් විසුවාදහන් අවුරුදු 20ක් කියන. දරුවෝ ඉන්නවා. ඔව්, දුවයි පුතයි. ඉතින් කොහොම ඒගොල්ලොන්ගේ ජීවිතය ගැන මෙතන කතා කරනවා ළමයි මේක සාමාන්‍ය සරල භාෂාවෙන් මේක වචනින් වචනයට එතනින් එහාට පැහැදිලි කරන්න ඕනේ නැහැ. 42 වෙනි පිටුවේ තියෙනවා. මෙවන් විනකරනා ළඳක් හට කවුද මේසා රුදුරුමි නිසා නැද්ද ඔහු මෙහි ගෙන් උඹේ ඔබ රිසීමි විමසීමට ඔහුත්මා කො කවුද ගෙන්නුවා මං ඉස්සල කියපේ දෙවෙනි නීතිඥ කියනවා ළමයි බොහෝ වැඩ කටයුතු බකුල ඔහු ගෙන්නුවේ නැත ස්වාමීනි මං ගෙන්නුවේ නැහැ මැඩම් ඔහු කෙනෙකි කරුණා ගුණෙන් එවුනට එයා හරි හොඳයි හරි කවුද කියන්නේ මේ නීතිඥ කියන්නේ ඉතින් ඔහොම මේ වෙන කාට හරි ඕන තරම් දේවල් කියන්න පුළුවන් එතකොට මොකද උනේ එහෙම කියලා හරියන්නේ නැහැ නීතිඥ කියනවා සෝරි විනිශ්චය කරු කියනවා හරි මෙයා කරුණාවන්තයි නම් දැන් ඔය කියන තරමට ඔවා කියලා විතරක් හරියන්නේ නැහැ දැන් මේ කාන්තාව ඉල්ලන දෙයක් මෙයා දෙයිද දැන් මෙයාට සාධාරණයක් ඉෂ්ට කරන්න ලෑස්තිද ඔව් මොකද කියන්නේ ඕන දෙයක් හරිද ඕන දෙයක් දෙන්න ලෑස්ති ඇය හටත් දරුවන් හටත්
ദയവായി ഒഹു ഇല്ലെന്ന ദയാ എത്തക്കോട്ടെ വിനിശ്ചയ കറുകയാണ് എന്നാ പ്രശ്നം യതിനതേ ദിനവണം അവളക്ന എത്തക്കോടെ മുഖത്ത് കിയാണേ സമാ ഔവന സ്വാമിനെ യപീമക് നെത്ത എപ്പാ നടത്തു ഇല്ലെന്നേ യപീമക് നെത്ത ഏയറി മുഖത്ത് ഇല്ലെന്നേ ഹഗേ സെമിയാ ലബാദന പേദരിത് ഏക കറണ്ട മാറും ഫിനിഷ് കൗക്കിന ഒയാ ഇല്ലു ആണ് ഇയാക്ക് തേപ്പള് മിന്നമേ പ്രകാശ പ്രബലായി കുയേണിയ തമങ്കേ സ്വാധീനത്വ തഹൗറു കറുപ്പ് പ്രകാശനെ ഹരിത് യപീമക് നെത്ത മട്ടേപ്പാ സല്ലി കിയക്കത്ത സ്വാമി അയില്ല ഹരിത് സബാവതമേ എത്തതുമേ കിയലാണ് കിയാണല്ലത് ഹേ സ്വാമി മനോദ ഇല്ലന്നെ റെക്കുമട്ട മുക്കുത്ത പാത് സല്ലി എപ്പാത് ദേപ്പല എപ്പാത് വിജയക്ക് മാലികം കേരള വിജയക്ക് ദേപ്പല വരെയും കൊട്ടസ കുമുറു വത്തുപിടി ഇപ്പ അമുക്കുത്തപ്പാ എഹന ഒഹുവമ ദിൽവാസിറ്റിന്നെ യാദോണി ഓ ലന്ദുണി മെന്ന മേകളമായി സുവിശേഷി പ്രകാശയാക് ദങ് ഉപലങ്കത്തെ നാട്ടി പിടപത്ത തീയനമാണ് ഉകളുടെ മേവ ലക്കുണു കറകനെ അണ്ടപ്പുളം മുതൽ നമ്മൾ ഇതത്യു അത കഥാക്കറാണ് പിടപത്തെ സുവിശേഷി തെ ലന്ദുണി മേയ സിവ് മേലി ഉ വരയക്കി കുമ ഇതാകണ്ട ബേ മേ വരയ താമ ആദരണീയായി മേ അവസ്ഥാവ് മട കറണ്ട് ദയാക് നെഹ മുഖത് നീതിയ തുള ഒയക്കിയന ആദരേട്ട് ഇക്കനെ നൊമേനിയക്കി ദേവാൽ വലട്ട അപ്പിട്ട് നീതിമേ റാമു താണ്ടത ഒബഹുക്ക് ദേപ്പലില്ലു ആണ് ദേപ്പല നീതി എന്തേണ്ടത് ഹരത് ദിക്കാസാദയെ പിലിമെന്ന പ്രശ്നം ഏകട ദിക്കാസാദ നീതി തീരം ഏക കറണ്ടത് ദർവദന്നകെ ഭാരകാരത്തെ പിലിമെന്ന പ്രശ്നം ഏക കറണ്ടത് ഏകനെമേ ഇല്ല എയാകെ ആദരേ ഇല്ല മമ കുഹമത് നീതിയെ റാമൂത്തുനു പെട്ട ദിന ഹരിത് ഹെക്കെ വത് മട്ട അണകറണു ഒഹു വിവാപത് കറ ഗനീമട്ടോബ് മട്ട പുളുവ അണക്കറാണ് വ്യാപാപ്പ കസാദ് പതി പുളുവ അങ്ങക്കറ ഹെബൈ മട്ട നൊഹക അണകിരീമ മൊക്കത് ഹദേ സെനെ ഹസ ഒബട യലിത് ദെന്ന കേല അണക്കറണ വെടക് നേല മൻ ഇതിൻ സെനെഹസ സിസിലസ് നതി മേ മിനിഹത് തെക്ക മേ മനുഷ്യവ ലബല സൻസുമക് ലബണ്ട് പുളുവ ദേദു ആ ഒയ ഇതന സനസീം എത്തന ലബൈദ് കേലഹന ഹരിദ കുമക്കല ഹകി വേദലന ഇഹമ കിയന ലമ മേക സുവിശേഷി അവസ്ഥാവ മം ഉഗലണ്ട് എദക് കിവ മേ വഗേമ അവസ്ഥാവക് അപിട എനവ 10 വസര ദിക്തല കാല ഗോള നാട്ടിയേദി ഹരി ദിക്തല കാല ഗോള നാട്ടിയേദി മേ വഗേമ അവസ്ഥാവക് എനവ കാല ഗോളയ കിയന മം ഔർദു ഹത കമ്പുരല സിയലു വെട പോള കരല മം ദിക്തലാവ ഗത്ത ദാങ് ദിക്തലാ മേ ദിക്പിടിയ കേല മിനിഹക്ക ബാഗട ഗീൻ ഇന്നെ ദ താമ അനഗ മംഗിൻ അല്ലഗന മഗദി ഹരിദ മോഹജത പണ്ഡിതെ അണ്ടിക്കണോ ഏട അണക്കറണ്ട് മട്ട ആദരേ കറണ്ട് ഉബട്ട ഏ സത്വസ കെമ്പിരീമ വെണുവേൻ സീല ദേവൽ കിരീമ വെണുവേൻ ഉബട ഗാസ്തോ ഗിവ്നെ ഏകെ ദേപലോണ്ണം അറാൻ തന്നെ പുളുവാം വേന സല്ലി വലിൻ ഗെവണ്ട പുളുവാം ഹെബൈ ആദരേ അറാൻ തെണ്ട നീതിയെ ഇക കറണ്ട് ബെരുത ഹെദിലിത ഹരി തുംവെനി അങ്കെ പടം കണ്ണ വെലാവേ മുകത കറാന്നേ ദെങ്ലമൈ മേ ദേവൽ അഹല അഹല ആർമാങ് കില കിപു ദടയ കാര്യ ദിയ വെലൈ ഓകെ പൗരുഷേ ബിന്ദിലൈ തെങ് ഗണ്ടതയക് നെതിവനായി തമണ്ട തമങ്വ പെനിലൈ മെന്ന മേ കൈ വിശേഷ അവസ്ഥ മം തിയറി ക്ലാസ് തെക്കെ ഉഗണ്ണ കൂട്ട അതര മം തിയത്തെ ക്യുവ പന്തിയതി മിനിസ്സു കൊട്ടസ് ഹതരക് ഇന്ന മമ ദഹിന വിദ്യ മമ ദഹിന വിദ്യ ഹൈ ഏക കൊട്ട സക്തമായി വരദ്ദ പെണ്ണുവാമ ജീവിതേട പിലിഗണ്ണ നേ മകെ എഹമ വരദ്ദ ഉണേ നേമൈ കിയാനി ഉണേ നേമൈ കിയാനി പിലിഗണ്ണെമ നേ ഏക കൊട്ട തേരും യന്നേ കിയാനി ഇകനെ തേരും യന്നേ ഏക പഹദിരിദ ഓകലണ്ട വരദ്ദ തേരും യന്നേ ഏക പിലിഗണ്ണ നേ ദെൻ ഒയാ വരദി നമു മമ വരദി കിയാ മട തേരെന്നേ കൊച്ചര കിവ നേ മം ഹരി മം ഹരി മം ഹരിമ കിയ തേരെന്നേ എനിസാ വരദ്ദ എഹമമയമ ദേവിനി കൊട്ടസ ഇന്നവാ പെണ്ണുവാമ വരദ്ദ ഔ വരദീകര തേരേന ഹെബൈലമൈ എലിപിട പിലിഗന്നെ
ඇයි එහෙම පිළිගත්තොත් මොකද වෙන්නේ අම්මට ඉතින් මෙච්චර කල් කරගෙන ආපු ටික ඒකට අවුල්නේ දැන් එතකොට මිනිස්සු මට මෙච්චර කල් තියලා තිබ්බ විශ්වාසය නැති වෙනවනේ මන්ද වැරදි කියලා පිළිගත්තා ඒකින් ද මොකද කරන්න ඕනේ ඔව් ඔව් වැරදි කියලා තේරෙනවා හැබැයි පිළිගන්න ඕනද නැහැ වැරදි කියලා තේරෙනවා හැබැයි පිළිගන්න ඕනද නැහැ ඒකින් ද මොකද කරන්නේ වැරදි නැහැ වගේම ඉන්නවා දෙවෙනි කොටස පළවෙනි එකට ළමයි ඒගොල්ලන්ට අවබෝධ වෙන්නෙම නැහැ ඒගොල්ලන්ට ලොවෙත් තේරුම් ගන්න බැහැ දෙවෙනි කොටස අවබෝධ වෙනවා හැබැයි එලිපිට පිළිගන්නේ නැහැ තමුන්ගේ අභිමානය බිඳෙයි තුන්වෙනි කොටස වැරද්ද අවබෝධ වෙන පිළිගන්නවා මේකට ලොකු හයියක් තියෙනවා තමුන්ගේ වැරද මෙච්චර කාලයක් මම කරගෙන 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 ආපු දේ මම හරි කියලා හිතපු දේවල් නිකලේ මම හරි කියලා හිතුවා මම ඒවක් කළා දැන් පෙන්නනවා නෑ උඹ වැරදි ආ දැන් ඒ වැරද්ද අවබෝධ වුණා පිළිගන්න හොඳයි ඒකට ළමයි හොඳට කොඳ පණ තියෙන එක පිළිගන්න ඔව් මම වැරදි පිළිගන්න හොරෙන්ද නෑ හැමෝම ඉස්සර පිළිගන්න මම වැරදි පිළිගන්න මට තේරෙනවා මම වැරදි කියලා හැබැයි තාම හදාගන්න ශක්තියක් නෑ ඒක තමයි මෙතන පිළිගන්නවා හැමෝම ඉස්සර පිළිගන්නවා හදා ඔ කවුරු හරි කියලා දෙනවා ඉඩිපස් වගේ කියලා ඉඩිපස් තාම මේ කොටසට නෙමෙයි ආයේ ඉඩිපස් ආයේ තේන ඊළඟ කොටස හරි දැන් මෙතන කියන්නේ වැරද්ද පිළිගන්නවා හැමෝම ඉස්සරහා ශක්තියක් තියෙනවා හැබැයි තාම හදාගන්න තරම් අමාරුයි නැවතේ වැරද්ද සිද්ධ වෙනවා සිද්ධ වුණාම ඔව් උකට ඕනේ අවංක චේතනාවක් තියෙනවා හදාගන්න හැබැයි අර දීර්ඝ කාලීන පුත නිසා එකපාරට බෑ ඔහු ට්‍රයි කරනවා හතරවෙනි එකේනා වැරද්ද දැනෙනවා හැමෝම ඉස්සරහා පිළිගන්නවා සහ ළමයි ට්‍රයි කරලා හදනවා ඊඩිපස්ට මොකද උනේ ඊඩිපස්ට වැරද්ද දැන් හදන්න බෑ දැන් විච්චවර අපි ඊඩිපස් කතා කරමු පස්සේ ඒකත් මම කියවන පොත් පහම කතා කරමු ඊඩිපස්ට වැරද්ද හදන්න බෑ ඔයගොල්ලෝ ඊඩිපස් කියලා දන්නවා නම් හැබැයි ඔහුගේ වචන ඌට ක්‍රියාවට නම් වන්නේ ඌ රජමාලිගේ ඉස්සරහා මිනිස් ඉස්සරහා කිව නෑ නෑ මේ හැංගෙන්න ඕනේ නෑ කවුද මේ සාපරාද මිනිහගේ මෙහෙමම කියන්නු සෙනග ඉස්සරහාම කියන්නු අවුලක් නෑ ඔහොම කියන්නු ඇතුළට යන්න ඕනේ නෑ කියලා කිව්වා සෙනගිස්සරා පිළිගත්තා දැන් සෙනගිස්සරා යුක්තිය වාගෙන වාගෙනදී වැඩිකාරයා තමුන් කියලා දැනගත්තා මොකද ඊඩිපස් කලින්ම කිව්වා බැරි වෙලාවක්වත් මේ වැරද්ද මගේ නම් මේ කරපු සාපේ මටත් වැදියා කිව්වනේ දැන් මොකද දැන් වැඩිකාරුගේ ලොක් වෙච්ච වෙලාවේ හරි ඔහු වැරද්ද රසියතින් දඬුවම් විඳගත්තා පස්සේ අපි කතා හරිද එතකොට මොකද උනේ මේ හතරවෙනි එක්කෙනා පිළිගන්නවා ට්‍රයි කරලා ළමයි වැරද්ද හදනවා ආ එතන තමයි අපි අර කියන මිනිසා කියන එක්කෙනා බිහි වෙන්නේ එතකොට මේ හතරවෙනි සීමාවට ලේසියෙන් යන්නේ 100ට 1ක් 2ක් තමයි මේකට යන්නේ හතරවෙනි සීමාවට මේ තමුන්ගේ වැරද්ද හදනවා කියන එකට යන්නේ හරි ඒක අමාරුයි ළමයි ඇයි අවුරුදු ගානක් ප්‍රැක්ටිස් කරපු එක දැන් අමා දැන් දඩයක් කරු කියන්නේ එහෙම එක්කෙනෙක් බුද්ධිමතෙක් හතරවෙනි සීමාවට ගියා මොකද කළේ තුවක්කු විසිකලා ගඟට දැන් මගේ මෙච්චර කාල ජීවනෝපාය වෙලා තිබුණේ මේක මම තමයි පොර කෙලෙටි මට එපා මේක දැන් මමට මාව තුවාගන්න බැ මට දැන් මාව තීත්තයි මොකද ළමයි කියන්නේ කරුණා කරලා මට කියා දෙන්න මම මේ දකින්නේ හීනයක්ද කරුණා කරලා කියන්න මට පිසුද කවුද අහන්නේ දඩයක් කරු ජීවහත්තගෙන් අහනවා දිසාලගෙන් මට පිස්සුද කියලා මමවත් දන්නේ නැහැ මට කියලා. ඔහෙට පිස්සු බව පේන්නේ නැහැ. දැන් මේවා ප්‍රබල ප්‍රකාශ මොකද්ද මේ? මිනිහෙකුට තමන් හම්බ වුණා. මේක සුවිශේෂ අවස්ථාවක් ළමයි. එහෙම ලීසියෙන් වෙන්නේ නැහැ. ඔබට ඔබ හම්බෙනවා කියන්නේ ඒක සත්‍ය කාරණයක්. එහෙම වෙලා තියෙනාන් දවස් මක් ඉදත් කිව්වා. ඔබට නිකමට හරි ඔබව බිඳුවට වැටුණා නම්. යකෝ මම මොකද්ද මෙච්චර කල් කරේ? ඔබට ඔබ හම්බ. හැබැයි හම්බෙලා මදි. ඇයි වැටුනේ මෙන්න මේකේද මේක හදන්න ඕනේ අන්න එහෙම හැදුවාන ඔබ ශක්තිය එතනට එන්නම පැහැදිලිද ජීවත් වෙනවා කියලා කියන්නේ හැබැයි ඒකට අන්න ඒක හදාගන්න එකට කවදද පුළුවන් ඉක්මනට දැන් ඊයේ බැරි වුණා එහෙනම් අද අවුල්ද නෑ නෑ කමක් නෑ අද හරි හැදුවොත්
එතනින් එහාට හොඳයි. මේක අදාහරි හදන්න. ඒකයි මේ කිව්වේ. ඔහෙට පිස්සු බවක් පේන්නේ නැහැ. නමුත් අන්තිමට කියනවා මගේ හිත හැදෙන්න දෙයක් කියන. නඩයක් අපි කියන්නේ. ඉතින් හිත හැදෙන්න දෙයක් කියන්න දෙයක් නැහැ. දැන් දැන් මොනවද ඔයා ඔයාව අවබෝධ කරගෙන ඉන්නේ? එහෙනම් ප්‍රශ්නයක් නැහැ. ඔන්න කුවේණි ගැන ඊට පස්සේ කිව්වට පස්සේ කුවේණි එනවා වේදිකාවට ගෙන්නනවා. ගෙන්නුවාට පස්සේ මොකද කියන්නේ? කුවේණි ගෙන්නුවාට පස්සේ කුවේණි කියනවා එක ප්‍රබල ප්‍රකාශයක්. ධර්ම දෙන්න. අපි නැවත කැලේට යනවා. ඉතිහාසෙ තිබුණේ එහෙමනේ. අපි යනවා කැලේට නම්. ඇයි? අපි වැද්දෝ වෙනවා. මේකේ ප්‍රබල ප්‍රකාශයක් තියෙනවා. මොකුණක් කමක් නැහැ. දඩයක් කරුගෙන මිනිස්සු නො මිනිහෙක්මයි කියන්නේ ප්‍රබල උපහාසය හාස්‍ය සමග දුක ඔහුට ඔහු අවබෝධ වී ගුඩාක්කව මේ ප්‍රකාශය දෙනවා මොකුණ කමන්නේ මිනිස් නොවී කියලා කියන්නේ මිනිහෙක් පැහැදිලිද ඔයගොල්ලන්ට එතන මිනිහා කියන සතා කොයි වගේද හරිම ඒ කියන්නේ ඇත්තටම මිනිසත් ගුණය නැති වෙනුමෙන් විතරක් මිනිහෙක් වෙච්ච කෙනා කොයි වගේ වැඩක් නැහැ ළමයි දැන් බොහෝ විට සමාජයේ ඒ පෙනුම නිසා අපි රැවටෙනවා මියා මිනිහෙක් වෙන්න ඇති පෙනුම මිනිහෙක් කියන හරිද එතකොට මේ කියන්නේ මෙච්චරක් කල් මේ සමාජයේ සාමාන්‍යයෙන් ඉන්න මිනිස්සු වෙන්න එපා කුවේණි කියලා නෑ වෙන්නේ අපි යනවා පැත්ත පළාතකට එන්නේ නැහැ තුන්වෙනි අංකයේ අවසාන හරියදී මොකද වෙන්නේ කුවේණි කියනවා දරුද දෙනට මං හුඟක් දුර ඇවිත් මම අවුරුදු 2500ක් සංසාරේ එහෙ මෙහෙ ඇවිද්දා. දැන් මේ මොකද්ද කියන්නේ? මම ඉපදී ඉපදී, මෙරි මෙරි, ඉපදී ඉපදී, නැවත නැවත මම ඇවිද්දා. හරි? නැවත නැවත මම ඇවිද්දා. එතකොට මට මෙහෙට එන්න පාර කිව්වේ දඩයක් කාර්යය. ඔය ඇවිදින අතරේ මට සමහර දේවල් මතකයි, සමහර දේවල් මතක ඇහිලා නැහැ. මෙරිලා ඉපදෙනකොට අමතක වෙනවා. නමුත් එක දෙයක්. මේ 2500 තුල මට අමතක නොවෙච්ච දෙයක් තියෙනවා. මොකද්ද ඒ? මං ඉල්ලපු හොයපු දේ මම ගිහිල්ලා උසාවියේ ඉල්ලුවෙත් ඒක මං 2530 ඉල්ලුවෙත් ඒක හෙව්වෙත් ඒක මොකක්ද ළමයි ඒක ආරක්ෂාව ආදරය කරුණා මං වෙනුවෙන් දෙලාව මට අවදානම් මේ කොතනකවත් කිව්වේ නෑ පැහැදිලිව කිව්වා නඩත්තු එපා සල්ලි එපා දේපොළ වතු පිටිපස්ස මේ ටික යෝනේ කාන්තාවට හැදිරිද මෙන්න මේ ටික කාන්තාවට ඕනේ කාන්තාවක් වෙන්නේ මේ ටික දැන් ඔයගලන්ට තේරෙනවද හැබැයි මං අදත් කියන මේ මොන කාන්තාව ගැනද කියන්නේ මේ වර්තමාන සමාජ අර දඩයක්කාරයෙක් මිනිස්සු වෙන්න එපා ඕක අස්සේ ඉන්න ඊටාම කද්දෙකට කියන්නේ නොමේලු තමයි කාගේ හරි මයික් සම් වෙලා තියෙන ඕක් කරන්න පුතේ හරි නොමේරු මනස ශරීරය නෙමෙයි මනස නොමේරු මනස සහිත කාන්තාවන් ගැන නෙවෙයි හරි එතකොට මේ කතා කළේ ආදරණීය ආදරය කියන්නේ මොකද්ද කියලා අඳුරගත්ත කාන්තාව ළමයි කුවේණි 2500ක් බලන් ගියා 2500ක් හෙව්වේ ආදරේ විජය වෙපා වුණාද 2500ක් හිටියා කියලා නෑ ආයෙත් ඉල්ලන්නේ කාමද 2500කට පස්සේ ඇවිල්ලා විජය ද විජය කියලා දන්නේ නැද්ද දන්න වෙන ගෑණියෙක් බැඳ කියලා දන්නේ නැද්ද දන්න තමුන්ගේ ඔටුන්න අරගෙන දාගෙන ඒ මෞලි මංගල්‍යයට වෙන ගෑණියෙක් ගෙනත් කියලා දන්නේ දන්නා ඉන්දියාවෙන් ඇයි තාත්තා විජේව පැන්නුවේ රටේවත් තියාගන්න බැරි හින්දා 700ක් සෙට් එකකම පැන්නුවා එහෙම කොල්ලෙක් තමයි මම කසාද බැන්දේ කියලා දන්නේ නැද්ද දන්නවා ඔය විජේ ඉන්දියාවේ කරපු වැඩවල හැටියට ඔය එක්කෙනෙක් කනාලා මේ කසාද බැදපු එක සාමාන්‍ය නේද ඇති ඔයින් ගිය දැන් කුවේණි මේ විජේගේ ලක්ෂණ ටික නොදැනද නැහැ දන්නවා හැබැයි ආදරේ මේ ටික හරියට තේරුම් ගත්තා නම් ආදරේ හෙල්ලෙනවද නැහැ එක එක ලක්ෂණ නිසා ආදරේ හෙල්ලෙනවනේ හරියට අඳුරගෙන නැහැ
හරියට ආදරය කරලා එකයි හෙල්ලෙන්නේ අත. හරියට හරියට ආදරය කළා නම් මේ ආදරේ හෙල්ලෙන්න විදිහක් නැහැ. උඹලන්ට පැහැදිලිද? දැන් මම මෙතනින් කියන්නේ මේ සියලු දුක දරාගෙන ඉන්න මේ කාන්තාවන්ට අරගොල්ල කරන ඕන එකක් වත් ඒක නෙමෙයි ළමයි. මේක වැරදිට තේරුම් ගන්න එපා. ඔබ හරියට ආදරය කළා නම් දවසක ඔබ හිම කරයි. දවසක ඔබ විවාහ වෙයි. එතකොට ඒ ආදරේ හරියටම හරි එකක්. කියන ඔබ නිවැරදිව මේ ආදරේ කියන අකුරු හතර අඳුරා ගත්තා නම් අනිත් පාර්ශවයේ වැඩසටහන ගැන ඔබ කැළඹෙන්නේ. ඔබ දන්නවා මූ මේ මේකේ තමයි කියලා දන්නවා. මෙතෙන්දී අනිත් පාර්ශවයේ ළමයි සාපේක්ෂයි. ඔහුගේ දැන් අපි මේ කතා කරන්නේ කුවේනි ගැන. අපේ නාට්‍යයේ ප්‍රධාන චරිතය කුවේනි. අපේ කතා නායිකාව කුවේනි ඒ නිසායි. කාන්තා චරිතය එක පැත්තකටත් අනිත් පැත්තට පිරිමි චරිතයක් ගත්තා. නමුත් දෙපැත්තම ඔක පොදුයි. දෙපැත්තම පොදුයි. දැන් අපි මේ වෙලාවේ කතා කරන්නේ කුවේනි නාට්‍ය ගැනනේ. එතකොට මොකද්ද කියන්නේ? අනිත් පැත්තේ ඉන්න පුරුෂයාගේ කලිඩිය එක මොනවා මතද තීරණය වෙන්නේ? ඔහුගේ සමාජ සංස්කෘතික දේශපාලනික ආගමික අධ්‍යාපනික සහ ජානමය පසුබිම මත මේව මත මෙයාම වෙනස් වෙන. ඒ කියන්නේ සියලුම පිරිමින්ගේ කලිටි එකයිද නැහැ වෙනස්. වෙනස්. ඒක අපි දන්නේ නැහැ. ඔබ මෙතන ඉන්න කුවේනිලට මොන වර්ගයේ විජය කෙනෙක් හම්බ වෙන්නේ? දන්නේ. ඔහු ආරියට අඳුරගත්තා නම් ඔහුගේ ක්වලිටීස් ටික ඔබ බය වෙන්නේ නැහැ මේවා දැකලා. ඔබ දුක් වෙන්නේ නැහැ. ඔබ රිද්ද ගන්න නැහැ. ඔබේ ආදරය වෙනස් වෙන්නේ නැහැ. අන්න ඒකයි ආදරේ. කුවේනි 2500කට පස්සේ විජයගේ ඔක්කොම ක්වලිටි ටික දැකලා හැටි දැනගෙන ආයෙත් ඉල්ලනවා විජය. දැන් මේ නොසෙල් වෙන ආදරය මෙහෙම ආදරයක් ළමයි හොයන එක මාරමාරු. මහරාමා නිකන් පොඩි දෙකෙන් හෙල්ලෙන. හරිද? වැඩසටහන් දෙකක් දැක්කනම් ඇති ආපෝ කියන්නේ. හරිද? අන්න එකයි කියන්නේ. ඔබ ඔබේ අනිත් පාර්ශවය වැරදි තිබ්බොත් අපි කතා කරලා බේරගන්න එක වෙනම දෙයක්. නමුත් ඔබ විශ්වාස කරන්න එපා 100%. ඔහුව ඔබට හදන්න පුළුවන් කියලා හදන්න බෑ ළමයි ලොවේ. අනිත් පාර්ශවයත් එහෙමයි. පිරිමි ළමයි හිතන්න එපා. ගෑනු ළමයාගේ වැඩ ටික හදන්න පුළුවන් ඇති කියලා. ඇය අවබෝධයෙන් හදා ගන්නා තා ඔබට හදන්න බෑ. ඇයයි හදන්නේ. ඔබට හදන්න බෑ. ඔහුයි හදා ගන්න පුළුවන්. දඩයක්කාරයම හදාගත්තා. තමන්ගේ මෙච්චර කල් තිබ්බ ඔක්කොම ටික හදාගත්තා. ඒකනේ යාට යාව එපා වුණේ. යා මොකද කළේ? යාට යාව හම්බුණා. එහෙම මිනිස්සු ඉන්නවා. හැබැයි හරි අඩුයි කියලයි මේ කියන්නේ. පැහැදිලිද? දැන් ඒ නිසා පිරිමි ළමයින්ට කියන්න බෑ මම යාව හැදුවා. ගෑනු ළමයින්ට කියන්න බෑ මම යාව හැදුවා. ඔබ දීපු අදහස් යෝජනා අරගෙන ඇයට හෝ ඔහුට තේරුම් ගියොත් ඔළුවටම දැවුනොත් ඇය හෝ ඔහු හදාගත්තොත් ඇර හදාගත්තත් හරි නැත්තම් ළමයි බෑ හදන්න බෑ. එයා තමයි හැදෙන්නේ. දැන් විජය හැදුනද? නැහැ. දැන් කුවේනි දන්නවා හැදෙන්නේ නැහැ. දැයි ආදරේ දැන් නම් දැන් හරි දැන් ඔරිජිනල් එකට ආදරේක දැන් මූව වෙනස් කරන්න යන්නේ ආරක කරන්න එපා මේක කරන්න නීති එකක්වත් දැම්ම. හරි දැන් මම ওই තියෙන එකට ආදරේ. ඒක මට වෙනස් කරන්න ඕනෙත් දැන් මම ඒකට ආදරේ. අන්න ඒක තමයි ළමයි. දැන් පැහැදිලිද ආදරේ කියන්නේ මොකද්ද? ඔගොල්ලෝ අහලා ඇති. දැන් සමහර කට්ටිය අහනවා මෙතන ਵਿਚාරයක් ගන්න මේකට කොහොමද මේක ලියන්නේ? දැන් ඔයගලන්ට මට කියන්න ඕනේ මේ රෙකෝඩින් එක මම YouTube එකේ දායි. එතනින් ඔයගලන්ට බලන්න පුළුවන්. එතකොට මගේ පේජ් පර විරෝධී ළමයි හත් පසින් වෙනස්. ඒකටයි කියන්නේ ඔගොලු ඇත්ත දැක්කා. ඔගොලු යම් අවස්ථාවක ඔබව හරියට අඳුරගත්තොත් මම ඔබෙන් ඉල්ලා සිටිනවා ට්‍රයි කරලා ඔබ වෙනස් කරන්න. ඔබේ වැරදි ටික හදන්න. එදාට ලස්සන වෙයි. හරි. ඒකයි කියන්නේ ප්‍රේමය හැම තැනකම ඇත. හැමදෙරටම ආමු වෙලත් ඇත. හැබැයි එනමුදු ප්‍රේමය කිමෙයි කියා හඳුනාගත් කිසිවෙක් නැති කියලා වෙලා චන්දන ලීරානාච මහත්තයාගේ